දොරවල් ජනෙල් වහලාද ආවේ? ආ තව එකක් ටැක්සි කාරයාට කෝල් කරාද? ටැක්සි කාරයාට නම් කෝල් කරා. දෙයියනේ දෙයියනේ දොරවල් වැහුවේ නැද්ද? ආ ඉන්න මං ගිහිල්ලා වහලා එන්නම්. ආන් ඒ පාර ටැක්සි කාරයා ඇවිල්ලා. ආ මහත්තයා තව වෙලා යයිද පුතා එන්න? මේ දොරවල් වහන්න ගියේ. හොඳට සල්ලි තියෙන ගෙයක් වගේ. ලොකු ගාණක් කඩා ගන්න පුළුවන්. මේක මොනවද අපේ ගෙවල් දිහා බලන් කරන්නේ? ගෙදර කවුරුත් නැතිවම අඟවන්න හොඳ නෑ. නැත්තම් රෑට ඇවිල්ලා ගේ බිඳයි. අයියෝ මේ කාලකණ්ණි පූසත් දැම්ම රිංගුවනේ ගේ ඇතුළට. ආ පූසා රිංගලා. මහත්තයා මොනවද අපේ දිහා ආ නෑ ඒක කියන්න හොඳ නෑ. මහත්තයා ගිහිල්ලා ටැක්සිය ගාවින් හිටියනම් අපි එනකන්. නෑ එහෙම ඕනේ නෑ. අපි කට්ටියම යන්. ඔය පුතා ගියේ තාත්තට යන්නම් කියලා එන්න. ආ ගෙදර තාත්තා කෙනෙකුත් ඉන්නවද? ඔව් තාත්තා තාත්තා කිව්වට වයසත් නෑ. අවුරුදු 55ක් විතර. අපි වගේ නෙමෙයි හොඳට ඇඟපත එහෙම තියෙනවා. ඔය පුතා ගියේ තාත්තට යන්නම් කියලා එන්න. ආ එහෙමද? ආ ඔය පුතා ආවේ. තාත්තේ මං උඩට යනකොට අර නාකි බල්ලා හොඳටම නිදි උඩ තට්ටුවේ. මං දුන්න තාත්තේ කොස්සෙන් පාරවල් දෙක තුනක්. ඕක දැනගන්න එපා අපි කොහේ හරි යද්දි එළියට වෙලා ඉන්න. මේ යනවා නිදියන්න. මොනවද පුතා ඔය කියවන්නේ? අම්බේ මේ ගෙදර මිනිස්සු යක්කුද මං?.